සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා History of Sri Lanka YouTube channel එකට. අද මං ඔයාලට ගෙනාවේ අපේ රටේ පැරණි මාර්ග සංවර්ධනය සඳහා යොදාගත්තු යන්ත්‍ර උපකරණ තියෙන කෞතුකාගාරයක්. මේ බලන්න. මේ තියෙන්නේ ගල් රෝලක්. මේ යන්ත්‍රය වැඩ කරන්නේ වාෂ්ප බලයෙන්. ඒ කියන්නේ වතුරෙන්. මෙච්චර ලොකු යකඩ ගොඩක් වතුරෙන් වැඩ කරන්න තරම් තාක්ෂණය කොහොම තියෙනවැද්ද? මේවා අදටත් මං හිතන විදිහට ක්‍රියාත්මක වෙනවා. මේ තියෙන්නේ තනි ගලෙන් හදපු රෝද දෙකක්. මේ බලන්න මෙතන හිටගෙන මේක ක්‍රියාත්මක කරන්න තියෙන්නේ, වැඩ කරන්න තියෙන්නේ. මෙතන තියෙනවා තව බර කෙරන්න හදපු ලොකු තරාදියක්. බලන්න ඒ කාලේ විදිහට තාක්ෂණය කොහොමද තිබිලා තියෙන්නේ කියලා. ඒ පාවිච්චි කරපු කෙරන්න පාවිච්චි කරපු පඩි ටිකත් එතන තියෙනවා. එතන තව තියෙනවා මේ තියෙන පඩි ටික. මෙතන තව තියෙනවා මුදල් නෝට්ටු. ඉස්සර කාලේ පාවිච්චි කරපු මුදල් නෝට්ටු රැසක් මෙතන තියෙනවා. බලන්න මොන විදිහටද ඒවා තිබිලා තියෙන්නේ කියලා. මේ වගේ නොදැකපු දේවල් බලන්න ඕන නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මම මේ ඔයාලට දාන වීඩියෝ වල අඩුපාඩු එකතු වෙන්න ඕන දේවල් තියෙනවා නම් ඒවා කමෙන්ට් කරන්න. නැවත ඊළඟ වීඩියෝවෙන් අපි හමු වෙමු. මෙම ස්ථානයේ තිබෙන තැන මෙම ස්ථානය මහනුවර පිළමතලාව නගරයේ තමා තිබෙන්නේ. එන්න පුළුවන් අය ඇවිල්ලා ඇස් දෙකින්ම බලා ගන්න.